අද අපි කතා කරන්නේ බින්න භාග අපි ඉගෙනගෙන ඒකෙන් ඔයාලට ගණන් ටිකක් හදන්න දුන්නා ටියුට් එකේ ඒ ටියුට් එකේ අමාරු ගානකට ඔයාලා දාලා තිබ්බ 48 වෙනි ගාන ඒ 48 වෙනි ගානයි ඊට පස්සේ පාස් පේපර්ස් වල හරිද ඒ කියන්නේ දැන් ඔයාලට පාස් පේපර්ස් ගණන් කතා කරනවා පාස් පේපර්ස් වල බින්න භාග ගණන් අහලා තියෙන තැන් සහ ඒවා විසඳන විදිහ right ඉස්සෙල්ලාම බලමු ටියුට් එකේ 48 වෙනි ගාන 48 වෙනි ගානේ කියනවා ABC කියලා වෙලා අකුරු තුනක් තියෙනවනේ සිම්පල් ABC කියලා ඒවා ප්‍රබින්නයි කියලා කියන්නේ පුතේ එතන ඔයාලා ටියුට් එකේ දාගත්තත් කමක් නැහැ මම ඒක ෂෙයා කරන්නම් පුළුවන් වුණොත් හරි 48 වෙනි ගානේ කියනවා ABC සියල්ල ප්‍රබින්නයයි උපකල්පනය කරමින්. පුතේ මේ වචනේ තේරුම ප්‍රබින්නයි කියලා කියන්නේ දැන් A B C කියන තුන් දෙනාම තාත්වික සංඛ්‍යා වෙන්න ඇති. හැබැයි ඒව එක්කෙනෙක්වත් එකිනෙකට සමාන නැහැ. A අසමානයි B A අසමානයි C ආය B අසමානයි C. හරි. ප්‍රබින්නයි කියන්නේ ඇත්තටම ඒ කට්ටිය එකිනෙකට වෙනස් කියන එක. සිම්පල් ABC කියන්නේ ප්‍රබින්නයි කියන්නේ ඒව එකිනෙකට වෙනස් කියන එක. හරිද? මේ වචනේ තේරුම ප්‍රබින්නයි කියලා කියන්නේ ඒව එකිනෙකට වෙනස් කියන එක. හරිද? ප්‍රබින්නය උපකල්පනය කරමින් x ඝනයේ බෙදීම මෙන්න මේ කොටස සමානයි k තව මෙහෙමයි ප්‍රකාශ කරන්න. මෙහි k abc නිර්ණය කළ යුතු නියත වේ. a සමානයි b අවස්ථාව. සාකච්ඡා කරන්න. මෙන්න මේ A සහ A B C සියල්ල ප්‍රබින්න විට මෙන්න මෙහෙම මේකේ සමානයි 1 වෙන්න ඕනේ. එක අවස්ථාව ලියලා නැහැ. සමානයි 1 බව අපෝහණය කරන්න කියලා තියෙනවා. දැන් මුල් කැලේ ඉස්සෙල්ලාම කරලා ඉමු.
right ඔය විදිහට මේ බින්න භාග කඩන්න පුළුවන්. ඊට පස්සේ කියනවා a සමානයි b විට a සමානයි b වුණාම හරිද a සමානයි b වුණාම මේකේ මේ විදිහට නෙමෙයි එතකොට බින්න භාග කැඩෙන්නේ පොඩ්ඩක් වෙනස් වෙනවා ඒක මට මෙතන ලියන්න ඉඩමදි වෙයි. ඒ කියන්නේ x ඝනය a සමානයි b විට එතකොට x ඍණ a කියන එක්කෙනාගේ පූර්ණ වර්ගය ඇයි x ඍණ b කියලා කියන්නේ x ඍණ a ටම හින්දා නේ c කියලා එන්නේ. එතකොට ඒක ලියන්න පුළුවන් k වතාවක් a බෙදීම a කියලා මෙතන කියන්නේ a dash කියලා ගමු. a dash x ඍණ a ගේ වර්ගය ඊට පස්සේ b dash x ඍණ a ඊට පස්සේ c dash වතාවක් x ඍණ c කියලා ලියලා වෙලා ඒක සුළු කරලා ගන්නත් පුළුවන්. right මේක අන්තිම කැල පොඩක් කියලා දෙන්නම්. අන්තිම කැලේ කියනවා මෙන්න මේක අපෝහණය කරන්න කියලා. හරි. right මම ඉස්සෙල්ලාම මෙතන මේක ලියලා x ඝනය බෙදීම x ඍණ a x ඍණ b x ඍණ c කියලා මේ බින්න භාග කඩපු එකට මම අංක 1 කියලා දාගන්නවා. හරිද? ඊට පස්සේ මම මොකද කරන්නේ? ඊට පස්සේ මම මේකට 1 කියලා දාලා මම මොකද කරන්නේ? එකෙහි x සමානයි d විට කියලා ආදේශයක් දානවා. x සමානයි d කියලා ආදේශයක් දානවා. එතකොට d ඝනය බෙදීම d ඍණ a ඊට පස්සේ d ඍණ b d ඍණ c සමානයි 1 එකතු කිරීම a ඝනය බෙදීම d ඍණ a ඍණ b a ඍණ c අර කලින් වගේම ටික ඊට පස්සේ b ඝනය d ඍණ a d ඍණ b නේ d ඍණ b ඊට පස්සේ b ඍණ a b ඍණ c ඊට පස්සේ c ඝනය d ඍණ c c ඍණ a c ඍණ b කියලා ලියන්න පුළුවන්. ඊට පස්සේ මම මේ එක විතරක් තියාගෙන ඉතිරි කොටස් ටික අනිත් පැත්තට ගන්නවා. එක සමානයි කොහොමද මට ලියන්න පුළුවන්? එක මේ පැත්තේ තියාගෙන ලියනවා a ඝනය බෙදීම a ඍණ b එනවා හරි. හරිද? a ඍණ c එනවා. මම දැන් මේකේ ඍණ ලකුණක් නෙන්නේ. හේතුව මෙතන එකතු කිරීමනේ තියෙන්නේ. මේක එහා පැත්තට ගියාම අඩු කිරීමක් වෙන්නේ. හරිද? මෙතන අඩු කිරීමක් ඇවිල්ලා තමයි d ඍණ a එන්නේ. ඉතින් මම මොකද කරන්නේ? මේකේ මෙන්න මේ පදේ මාරු කරනවා. මේ පදේ මාරු කරද්දී ඍණ ලකුණක් එළියට එනවා. ඒ ඍණ ලකුණේ මේ ඍණ ලකුණ සුළු වෙලා ධන වෙනවා. පැහැදිලිද? මෙතන තිබ්බ එකතු කිරීමේ අවස්ථාවේ එහා පැත්ත අනිත් පැත්තට අරන් ගියාම මේක මේ පැත්තට අරන් ගියාම ඍණ ලකුණක් දාලා තමයි ලියන්නේ. ඒ ඍණ ලකුණ අයින් කරගන්න මෙන්න මේ පදේ මාරු කරලා. එතකොට මට ඒක ලියන්න පුළුවන් a ඍණ d කියලා. ඒක පැහැදිලිද? එන්න මම ඒක කරලා පෙන්නන්නම්. ඍණ a ඝනය බෙදීම d ඍණ a ඍණ b a ඍණ c තියෙනවා. ධන ඍණ b ඝනය බෙදීම d ඍණ b b ඍණ a b ඍණ c ධන ඍණ c වර්ගය c ඝනය
D ඍණ C C ඍණ A C ඍණ B ධන D ඝනය. ඒ D ඝනය කලින් දැම්ම තිබ්බ එක්කෙනා D ඍණ A D ඍණ B D ඍණ C කියලා තියෙන්නේ. හරිද? මම මොකද කරන්නේ මේකේ මෙන්න මේ පදේ පද මාරු කරනවා. ඒ කියන්නේ A ඍණ B කරනවා. හරිද? A ඍණ D sorry A ඍණ D කරනවා. එතකොට ඍණ ලකුණක් එළියට පනිනවා. එන්නේ ඍණ ලකුණට මේ ඍණ ලකුණ කපලා අයින් කරන්න පුළුවන්. මේකෙත් ඒ වගේ. මේකෙත් මෙන්න මේ පදේ මාරු කරනවා B ඍණ D කියලා. එතකොට ඉස්සරහට ඍණ ලකුණක් එනවා. A ඍණ ලකුණට මෙන්න මේ ඍණ ලකුණ කැපිලා අයින් වෙනවා. මේකෙත් ඒ වගේ. C ඍණ D කරනවා ඍණ ලකුණක් එළියට අරගෙන. එතකොට මේ ලකුණට මේ ලකුණ කැපිලා යනවා. උත්තරය ලියන්න පුළුවන් එක සමානයි A ඝනය බෙදීම A ඍණ B A ඍණ C A ඍණ D ධන B ඝනය B ඍණ A B ඍණ C B ඍණ D ඊපස්සේ C ඝනය C ඍණ A C ඍණ B C ඍණ D පිළිවෙලකට ලියන්නේ මං D ඍණ A D ඍණ B D ඍණ C පැහැදිලිද? ඊට පස්සේ ටියුට් එකේ 46 වෙනි ගානේ පළවෙනි ගාන ඒකේ තියෙනවා 1 ධන x වර්ගය බෙදීම 3x ධන 2 වතාවක් x වර්ගය ධන 3 භින්න භාග වලින් ලිව්වොත් එහෙම 3x ධන 2 3x ධන 2 කියන්නේ එකජ ශිතයක් එයාගේ උඩටම නියතයක් a කියලා දා ගන්නවා මේක වර්ග ශිතයක් bx ධන c කියලා දා ගන්නවා x වර්ගය ධන 3 හරිද ලවයේ සලකා 1 ධන x වර්ගය සමානයි a වතාවක් x වර්ගය ධන 3 ධන 3x ධන 2 වතාවක් bx ධන c කියලා. මේකට මම 1 කියලා දාගන්නම්. ඊට පස්සේ මම මේක තව චුට්ටක් සුළු කරන්නම්. සුළු කරපුවාම a එකතු කිරීම 3b 3b වතාවක් x වර්ගය එනවා. x පද ගත්තොත් එහෙම x පද හැදිලා දෙන්නේ මේ අපේ මෙන්න මේ bc කොටස් වලින් විතරයි. එතකොට 3c ධන 2b වතාවක් x කියලා එනවා. ඉලක්කම් පද හදලා දෙනවා 3a ධන 2c. මේකට මම 1 ඩෑෂ් කියලා දාගන්නවා. හරි. right. මට පළවෙනි එක්කෙනාට ආදේශයක් දාන්න පුළුවන් x සමානයි ඍණ 2 බෙදීම 3. ඍණ 2 බෙදීම 3 දාන්න මෙන්න මෙයාව බිඳුව කරගන්න ඕන හින්දා. x වලට 3ෙන් බෙදිලා ඍණ 2 වැටුණා නම් මේ කැල බිඳුව වෙනවා. එතකොට 1 එකතු කිරීම ඍණ 2 බෙදීම 3 පූර්ණ වර්ගය සමානයි a වතාවක් ඍණ 2 බෙදීම 3 2 බෙදීම 3 පූර්ණ වර්ගය එකතු කිරීම 3. හරි. මේක සුළු කරමු. එතකොට 9 අඩු කිරීම එකතු කිරීම 4 බෙදීම 9 සමානයි a වතාවක් 9යි 9 රත්තුන 27 නේ 9යි ඊට පස්සේ මෙතන 4යි ධන 27ක් කියලා. මේක මේ 9ට මේ පැත්තේ 9 කැපිලා යනවා. a සමානයි 9යි 4යි එකතු කරපුවම 13යි 13 බෙදීම 31 කියලා එන්නේ. ටිකක් කචල් උත්තරයක් වගේ තමයි පේන්නේ කවන්න. ඊට පස්සේ සංගුණක සලකා x වර්ගයේ සංගුණක ගත්තාම මේ පැත්තේ 1යි අනිත් පැත්තේ තියෙන්නේ a එකතු කිරීම 3යි b. එතකොට 3යි b කියන එක්කෙනා සමානයි 1 අඩු කිරීම a. ඒ කියන්නේ 13 බෙදීම 31. b වල උත්තරය ලියන්න පුළුවන්
31කින් 13ක් අඩු කරපුවාම 31කින් ඉස්සෙල්ලාම අපි 10 අඩු කරමු. එතකොට 21යි. 21කින් තව 3ක් අඩු කරපුවාම 18යි. 18 බෙදීම 31 1 බෙදීම 3. මෙතන උත්තරේ 6ක් එන්නේ. 6 බෙදීම 31ක් කියනවා. හරි. ඊට පස්සේ නියත පදේ සලකා නියත පදේ. නියත පදේ ගත්තාම මේ පැත්තේ 1 තියෙන්නේ. අනිත් පැත්තේ තියෙන්නේ 3යි a. 13 බෙදීම 31 එකතු කිරීම 2යි c. එතකොට 2යි c කියන එක කෙනා ලියන්න පුළුවන් 1 අඩු කිරීම 39 බෙදීම 31 කියලා. 31කින් 39ක් අඩු කරපුවාම ළමයි 8යි. එතකොට c සමානයි ඍණ 4 බෙදීම 31ක් කියලා එන්නේ. බලන්න ඒ සුළු කිරීම හරියද කියලා. එතකොට අන්තිම උත්තරේ ලියන්න පුළුවන්. එම නිසා උත්තරේ ලියන්න පුළුවන් 1 එකතු කිරීම x වර්ගය බෙදීම 3x ධන 2 වතාවක් x වර්ගය ධන 3 කියන එකනගේ බින්න භාග කඩපුවාම එන්නේ 13 බෙදීම 31 වතාවක් 3x ධන 2 ධන 6x ඍණ 4 බෙදීම 31 වතාවක් x වර්ගය ධන 3. කොහොමද? රයිට් බලමු දැන් 42 8 වෙනි ගාන හදන්නේ කොහොමද කියලා. 42 8 වෙනි ගාන. ඒකේ තියෙනවා ගාන තියෙන මේ විදිහට 2x වර්ගය අඩු කිරීම 7x ඍණ 4 බෙදීම x ඝනය අඩු කිරීම 4x. මෙන් අංක එක හරේ සාධක තියනවාද කියලා බලන්න තියෙනවා. එතකොට 2x වර්ගය අඩු කිරීම 7x ඍණ 4 බෙදීම x වතාවක් x වර්ගය ඍණ 4 කියලා තියෙන්නේ. තවත් තියෙන සාධක 2x වර්ගය ඍණ 7x ඍණ 4 බෙදීම x වතාවක් x ඍණ 2 x ධන 2 කියලා තියෙනවා. එතකොට මට මේකේ සාධක ලියන්න පුළුවන් a බෙදීම x b බෙදීම x ඍණ 2 c බෙදීම x ධන 2 කියලා. බින්න භාග කරන්න පුළුවන්. ඊට පස්සේ ලවයේ සලකා 2x වර්ගය අඩු කිරීම 7x ධන ඍණ 4 සමානයි a වතාවක් x ඍණ 2 x ධන 2 b වතාවක් x x ධන 2 c වතාවක් x x ඍණ 2 ආදේශ වලින් යමු x සමානයි බිඳුව ආදේශ කරපුවාම ඍණ 4 සමානයි a වතාවක් ඍණ 2 වතාවක් ධන 2. එතකොට උත්තරේ එන්නේ a සමාන 1යි කියලා. x සමානයි ඍණ 2 දාමු. ඍණ 2 දැම්මොත් එහෙම එතකොට දෙවතාවක් 4 අඩු කිරීම එකතු කිරීම වෙලා 7 වතාවක් ආදේශ කරලා ඕනේ. දෙවතාවක් ඍණ 2 වර්ගය අඩු කිරීම 7 වතාවක් ඍණ 2 ඍණ 4 සමානයි මේ පැත්තේ මේ a කොටසයි c කොටසයි නැති වෙලා ගිහිල්ලා ඍණ 2 ආදේශ කරන්නේ. එතකොට c කොටසෙන් උත්තරේ එන්නේ c වතාවක් ඍණ 2 ඍණ 2 ඍණ 2. එතකොට සුළු කරමු. මෙතන 4යි 4වත් 2 8යි. එකතු කිරීම 14ක් එනවා. ඍණ 4 සමානයි. මෙතන ඍණ 4යි ඍණ 4 ඍණ 2කින් වැඩි කරනවා ඍණ 8යි ධන 8යි. 8යි c කියලා එනවා. මෙයාට මෙතන කැපිලා 10ක් එනවා. 18 බෙදීම 8. ඒ කියන්නේ 9 බෙදීම 4යි සමානයි c. ඊට පස්සේ x සමානයි 2 විට x සමානයි 2 ආදේශ කරපුවාම දෙවතාවක් 2 වර්ගය අඩු කිරීම 7 වතාවක් 2 අඩු කිරීම 4 සමානයි b වතාවක් 2 වතාවක්
දෙක එකතු කිරීම 2 සුළු කරපුවාම මෙතන එනවා 8ක් නේ 4යි 8යි අඩු කිරීම 14 අඩු කිරීම 4 සමානයි 8යි b 18ක් එනවා ඍණ 10ක් එනවා ඍණ 10 8ෙන් බෙදුනහම ඍණ 5 බෙදීම 4යි සමානයි b කියලා. උත්තර ලියන්න පුළුවන් එතකොට 2x වර්ගය අඩු කිරීම 7x ඍණ 4 x ඝනය අඩු කිරීම 4x කියන එක නා ලියන්න පුළුවන් පුතේ කොහොමද එතකොට? 1 බෙදීම x අඩු කිරීම 5 බෙදීම 4 වතාවක් x ඍණ 2 එකතු කිරීම 9 බෙදීම 4 වතාවක් x ඍණ x ධන 2 ඔය විදිහට ලියන්න පුළුවන්. මම කියලා දෙන්න ලෑස්තිනේ 46 දෙවෙනි ගාන ඒක බින්න භාග මේ විදිහට ගලවන්න පුළුවන් ඊට පස්සේ ලවය මේ විදිහට ලියන්න පුළුවන් ආදේශ නම් දාන්න වෙන්නේ 2යි x සමානයි 2 ආදේශය දාන්න පුළුවන් x සමාන ඍණ 1 ආදේශය දාන්න පුළුවන් අනිත් ඒවා උන්න x සමාන බිඳුව වගේ ආදේශයක් පාවිච්චි කරන්නත් පුළුවන් ආය නම් ඉතින් ලේසි ආදේශයක් නැහැ ඊට පස්සේ ඔයාලට සංගුණ සමාන කිරීම වෙනුත් කරන්න වෙනවා right එතකොට මේකේ සංගුණ සමාන කිරීම කියන්නේ x වල 4 වෙනි බලයේ සමීකරණ එනවා මේකේ right මේ බින්න භාග කියන පාඩමේ ඔය පරිමේෂිතයේ හරේ හරිද මෙන්න මේ හරේ ඔය එකජ සාධක තියෙනකොට ගාන හදන්න ලේසි විදියක් තියෙනවා මම ඒක ලයිව් ක්ලාස් එකේදී කියලා දෙන්නම් කවදා හරි පටන් ගත්ත දවසට මොකද මේක මේ විදිහට කියලා දුන්නට ඒක හරියටම වැටෙන්නේ නැහැ ඔළුවට අපි දැන් බලමු මේ බින්න භාග හුඟක් වෙලාවට පාවිච්චි වෙන තැන් පාස් පේපර්ස් වල ගිය අවුරුද්ද පේපරේ 2020 පේපරේ තමයි මම මේ ගත්තේ 2020 පේපරේ මං ඉන්නේ අනුකලනය ගානේ, ඒ කියන්නේ 15 වෙනි ගානේ. ඒක ඉස්සෙල්ලාම තියෙනවා සියලු x අයත් ආර්ථික සංඛ්‍යා සඳහා මෙන්න මේ x වර්ග x ඝනය එකතු කිරීම 13x අඩු කිරීම 16 සමානයි. මෙන්න මේක වන පරිදි a හා b පවතින බව දී ඇත. a හා b අගයන් සොයන්න. හරිද පුතේ මේක මේ වගේ ගානක් දීලා තිනවා. ඔයාලට කියනවා b එකයි a එකයි හොයන්න කියලා. b එකයි a එකයි හොයන්න කියලා. හරි b එකයි a එකයි හොයමු බලන්න. ගාන ලියා ගන්න පුතේ මෙන්න මෙතෙන් රගන් 2020 15 වෙනි ගානේ A කොටස. ඒ කියන්නේ මේක අනුකලනයේ ගානට අදාළව තියෙන්නේ. ඒක ඔයාලා මෙන්න බින්න භාග වලින් ලියා දක්වා කියන එකට ලියා දක්වන්න කියන කොටස විතරක් ලියන්න. ඔයාලා මේ අනුකලනය කරන කැලේ විතරයි අතාරින්න තියෙන්නේ. يعني අනුකලනය කියලා මහා ලොකු දෙයක් නෙවෙයි පොඩි කැලලා තමයි අතාරින්න තියෙන්නේ. ඒතර මේ කැලේ සම්පූර්ණයෙන් ඔයාලට මේ දැන් උගන්වපු කොටසින් තමයි හදන්න තියෙන්නේ. right මේකේ මේ පොඩි වැරද්දක් තියෙනවා. මෙතන ධන වෙන්න ඕනේ. x ධන 1 පූර්ණ වර්ගය කියලා තියෙනවා. හරි. right. මම මේක හදන්න පටන් ගන්නවා. x ඝනය එකතු කිරීම 13x අඩු කිරීම 16 සමානයි a වතාවක් x වර්ගය ධන 9 x ධන 1 ධන b වතාවක් x වර්ගය ධන 9 ධන දෙවතාවක් x ධන 1 පූර්ණ වර්ගය. හරිද? මම මේකට ආදේශ පාවිච්චි කරනවා x සමාන 1 x සමාන ඍණ 1 x සමාන ඍණ 1 විට. එතකොට ඍණ 1 ඍණ 13 ඍණ 13
ඍණ 16 සමානයි a නැති වෙලා යනවා b වලින් උත්තරේ ගන්න පුළුවන් b වතාවක් 1 එකතු කිරීම 9. එතකොට b වල උත්තරේ එනවා ඍණ 20 බෙදීම 10 ඒ කියන්නේ ඍණ 2යි කියලා උත්තරේ. හරිද? ඊට පස්සේ සංගුණක සැලකීමක් කරන්න වෙනවා. සංගුණක සලකා x ඝනය ගත්තොත් එහෙම මේ පැත්තේ සංගුණක 1යි අපේ දකුණු අත පැත්ත ගත්තොත් දකුණු අත පැත්තේ a වලින් විතරයි x ඝනයක් හැදිලා දෙන්නේ. a වල උත්තරේ 1යි කියලා එනවා. හරිද? අතන පුංචි ගණන්. ඒකින්ද මට ලියන්න පුළුවන් x ඝනය එකතු කිරීම 13යි x අඩු කිරීම 16 කියන එක නේ කොහොමද? එක වතාවක් x වර්ගය ධන 9 වතාවක් x ධන 1 b වලට එන ඍණ 3යි ඇත්ත තියෙන්නේ. b වලට එන ඍණ 3යි. ධන b කියන්නේ ඍණ 3 ඍණ 3 වතාවක් x වර්ගය ධන 9 ධන දෙවතාවක් x ධන 1 පූර්ණ වර්ගය. හරිද? ab හොයාගත්තා. ඊට පස්සේ ගාන කියනවා එතකොට ආදේශය එකකුයි අනිත් එකෙන් එකකුයි හොයාගත්තා. ගාන කියනවා n9 මෙන්න මේක භින්න භාග වලින් පෙන්වන්න කියලා. එතකොට මට මේ x ඝනය එකතු කිරීම 13යි x අඩු කිරීම 16 බෙදීම x ඍණ 1 පූර්ණ වර්ගය x ධන 1 වර්ගය මම කිව්වා ධන 1 කියලා හදාගන්න කියලා. ඊට පස්සේ x වර්ගය ධන 9 කියන එක නා මට ලියන්න පුළුවන් පුතේ මේ විදිහට. මේකේ ලවය ඕන ඔයාලට මෙහෙම කරන්න පුළුවන්. මේකේ ලවය අපි දැන් ලවය කොටස් තුනකට ගලවලා ලියාගත්තනේ. ඒ කියන්නේ x වර්ගය ධන 9 වතාවක් x ධන 1 අඩු කිරීම 3 වතාවක් x වර්ගය ධන 9 එකතු කිරීම දෙවතාවක් x ධන 1 පූර්ණ වර්ගය සම්පූර්ණ එක බෙදීම x ධන 1 පූර්ණ වර්ගය x වර්ගයට නම් 9 කියලා ලියා ගන්න පුළුවන්. ඇයි මේ ලවය කියන එක න දැන් මං කලින් ගානේ VGF පද කිහිපයක එකතුවක් අඩු කිරීමක් විදිහට ලියාගත්තා. හරිද? දැන් මට පුළුවන් මේක x වර්ගය ධන 9 වතාවක් x ධන 1ට යටින් මේ පොදු හරය කොටස් වලට ගලවන්න. අඩු කිරීම 3 වතාවක් x වර්ගය ධන 9 බෙදීම x ධන 1 පූර්ණ වර්ගය x වර්ගය ධන 9 ධන දෙවතාවක් x ධන 1 පූර්ණ වර්ගය බෙදීම x ධන 1 පූර්ණ වර්ගය ධන 9 කියලා. හරිද? එතකොට මේක කැපිලා යනවා. මේ පදයට මේ පදේ කැපිලා යනවා. මේක එකක් කැපෙනවා. මෙතන මෙයාට මෙයා කැපිලා යනවා. මේ වර්ගයට මේ වර්ගය කැපිලා යනවා. උත්තරේ එනවා 1 බෙදීම x ධන 1 අඩු කිරීම 3 වතාවක් 1 යට x ධන 1 පූර්ණ වර්ගය එකතු කිරීම 2 වතාවක් 1 යට x වර්ගය ධන 9 කියලා. හරිද? ඔය තියෙන භින්න භාග කැඩීමම තමයි. අර ABC කියලා දැම්මේ නැහැ. හැබැයි ගානේ උඩදී අපිට ඒක හදාගන්න chance එකක් ආවා.
බින්න භාග එනයින් බින්න භාග වලින් ලියා දක්වන්න කියන එකේදී මම කරේ අර බින්න භාග ආපහු කඩන්න ගියේ නෑ. ලවය අපි කලින් ගානේ හදාගත්ත හින්දා ලවය අර ප්‍රකාශනයක් විදිහට අපි හදාගත්ත හින්දා ඒ ප්‍රකාශනය අරගෙන ආදේශ කරලා පොදු හරයේ ඒ ලවයේ කොටස් වලට වෙන වෙන වශයෙන් ලිව්වා. ඒ වෙන වෙන වශයෙන් ලියලා ඊට පස්සේ සුළු කළා තමයි බින්න භාග සුළු කිරීමක් කරගත්තේ. අපි දන්න විදිහට කරවුවොත් ඒ එන්නේ ඔය උත්තරේම තමයි. right මේ තියෙන්නේ 2020 අනුකලනය ගානේ බින්න භාග කරන කොටස. 2019ත් ඔයාලට බින්න භාග ගානක් ඇවිල්ලා තියෙනවා. ඒකත් අනුකලනය ගානට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒකේ මෙන්න මේ කොටස තමයි බින්න භාග කඩන්න තියෙන්නේ. හරිද? එක බෙදීම එක ඍණ x එක ඍණ 2 sorry x ඍණ 1යි x ඍණ 2යි කියන කොටස බින්න භාග කරලා පෙන්නන්න තියෙන්නේ. එච්චර අමාරු කැලලක් නෙමෙයි. එක යට x ඍණ 1 වතාවක් x ඍණ 2 කියන එක්කෙනා බින්න භාග කරන්න කියලා කියනවා. a බෙදීම x ඍණ 1 b බෙදීම x ඍණ 2 කියලා ලියන්න පුළුවන්. හරිද? මේකේ උත්තරේ ලවය සලකා කියලා ලවය සලකා එක සමානයි a වතාවක් x ඍණ 2 ධන b වතාවක් x ඍණ 1 කියලා ලියන්න පුළුවන්. ආදේශ පාවිච්චි කරවොත් x සමානයි 1 ආදේශය කරවොත් 1 සමානයි a 1 ඍණ 2 a සමානයි ඍණ 1යි කියලා එනවා. x සමානයි ඍණ 2 sorry 2 ආදේශ කරවොත් එහෙම 1 සමානයි b වතාවක් 2 ඍණ 1 ඇවිල්ලා වෙරලා b වලට උත්තරේ 1යි කියලා එනවා. හරිද? ඒකින්ද බින්න භාගය ලියන්න පුළුවන් කොහමද? එක බෙදීම x ඍණ 1 x ඍණ 2 සමානයි ඍණ 1 බෙදීම x ඍණ 1 ධන 1 බෙදීම x ඍණ 2 කියලා. අතර පුංචි ගාණක් ඊට පස්සේ ඒක අනුකලනය කරන්න තියෙනවා. මේක අනුකලනය කළාත් ඔයාලට උත්තරේ ලියන්න පුළුවන් ln සමාන ln කියලා. එහෙම ඕනේ. right මම මේ දාලා තියෙන 2018 තියෙනවා ඒ 15 වෙනි ගානේ ඒ කොටසේ x වර්ගයේ x වල පළවෙනි බලය හා x වල බිඳුවෙහි සංගුණක සැලකීමෙන් සියලු x අයත් ආර්ථික සංඛ්‍යා සඳහා මෙන්න මේක වන පරිදි a b හා c නියත අගයන් සොයන්න. එනයින් එක බෙදීම x ඝනය වතාවක් x ඍණ 1 යන්න බින්න භාග වලින් ලියා දක්වන්න. ඊට පස්සේ අනුකලනය ගණනක් තියෙනවා. හරිද? ඒතර ඔයාලට දැන් මම මේ ගණන් තුනක් හදද්දිම ඔයාලට තේරෙන්න ඕනේ රයිට්. එහෙනම් බින්න භාග කියන එක්කෙනා ගොඩක් පාවිච්චි කරන අනුකලනය ගන්නට. ඒකෙත් ලොකු කොටසක්ම කරලා දෙන්නේ මේ අනුකලනය කියන්නේ ඇත්තටම පොඩි කැලලක් ඒතර ගානේ. මේ උඩ ඉඳන් ගත්තාම බින්න භාග වලින් ලියනකම් ඇත්තටම ගානක් තියෙනවා හදන්න. රයිට්? රයිට් අපි බලමු මේකේ මෙන්න මේ ABC හොයාගන්න. රයිට්? ගාන ලියාගන්න පුතේ. රයිට් මේ ගානේ ආදේශ පාවිච්චි කරන්න පුළුවන් x සමාන 0 x සමාන 1. හැබැයි මේ ගානේ උඩින්ම කියනවා x වර්ගය x1 හා x බිඳුවෙහි සංගුණක සැසඳීමෙන් කියලා. හරිද? එතකොට දැන් සංගුණක සසඳන්න තියෙනවා නම් පුතේ ආදේශ දාන එක ආදේශ දාලා ගාන හදන්න බැරි කමක් නැහැ. හදන්න එපා. හේතුව සංගුණක සසඳීමෙන් ගාන හදන්න තියෙන්නේ. සංගුණක සසඳන හදන්න. එක සමානයි මෙතන ලියන්න පුළුවන් a වතාවක් අපි x ගණේ හැදෙන විදිහ ලියමු නේද? x ගණේ හැදෙනවා මෙතන හැදෙනවා ax ගණේ හැදෙනවා මෙතන ax ගණයට කැපිලා යනවා. එතකොට ax ඝන පද නැතිලා යනවා. එතකොට ax වර්ග පද ගත්තොත් එහෙම මෙතන ඍණ a ධන b වතාවක් x වර්ගය හැදෙනවා. x ඝන පද කැපිලා යනවා. එතකොට මේ x වර්ග පද වලින් ගත්තොත් මෙහෙම හැදෙනවා. x පද ගත්තොත් එහෙම a වලින් හැදෙන්නේ නැහැ b වලින් හැදෙනවා ඍණ b කියලා එක්කෙනෙක් ආයේ c කියලා එක්කෙනෙක් හැදෙනවා x වලින් නියත පද ගත්තොත් එහෙම ඉලක්කම් පද හදන්නේ c විතරයි ඒකට ඍණ c කියලා එක්කෙනෙක් හැදෙනවා මේක ගත්ත ගමන්ම කියන්න පුළුවන්
සංගුණක සලකා හරිද නියත පදයේ සංගුණක ගත්තොත් එහෙම නියත පදය නැත්නම් x වල බිඳුව නියත පදය ගත්තොත් එක සමානයි ඍණ c වෙනවා. එතකොට c සමාන 1ක් වෙනවා. එතකොට x වර්ගය x පද ගත්තොත් එහෙම x පද නැහනේ. එහෙනම් ඍණ b ධන c එහෙනම් c සමානයි b සමානයි 1ක් වෙනවා. ඊට පස්සේ x වර්ග පද ගත්තොත් එහෙම ඍණ a ධන b සමානයි 0යි. එහෙනම් b සමානයි a සමානයි 1යි. හරිද? a b c තුන් දෙනාම එක එනවා. එතකොට එක සමානයි x වර්ගය වතාවක් x ඍණ 1 ධන x වතාවක් x ඍණ 1 ධන c සමාන ඍණ 1 c සමාන ඍණ 1යි. එතකොට b සමාන ඍණ 1යි c සමාන ඍණ 1යි. ඍණ ඊට පස්සේ c වලටත් එන්නේ ඍණ ඍණ 1 ඊට පස්සේ ඍණ 1 වතාවක් ඍණ x වතාවක් ඍණ x ඍණ 1 ඊට පස්සේ ඍණ x ඍණ 1 ඍණ x ගණය කියලා එන්නේ. මේක ධන වෙනවනේ. ධන x ගණය. right. මේ විදිහට ආව මට උත්තරය. ඊට පස්සේ මේක බින්න භාග කරන්න තියෙන්නේ. එක බෙදීම x ඝනය වතාවක් x ඍණ 1 තියෙන්නේ. මම මේ එක කියන එක්කෙනා මෙන්න මේ අපි හොයාගත්ත එක ආදේශ කරනවා. එතකොට එන්නේ x ඝනය අඩු කිරීම x වර්ගය වතාවක් x ඍණ 1 x වතාවක් x ඍණ 1 අඩු කිරීම x ඍණ 1 කියලා. බෙදීම x ඝනය x ඍණ 1. හරිද? පොදු හරයේ කොටස් වලට ගලව ගන්නවා. x ඝනය බෙදීම x ඝනය වතාවක් x ඍණ 1 අඩු කිරීම x වර්ගය x ඍණ 1 බෙදීම x ඝනය x ඍණ 1 x වතාවක් x ඍණ 1 බෙදීම x ඝනය x ඍණ 1 අඩු කිරීම x ඍණ 1 බෙදීම x ඝනය x ඍණ 1. මේකේ කැපිලා යනවා. මේකේ x ඝනයට x ඝනය කැපිලා යනවා. මෙතන x වර්ගය කැපිලා යනවා. x එකක් ඉතුරු වෙනවා. මෙයාට මෙයා කැපිලා යනවා. ඊට පස්සේ මෙතන x කැපිලා යනවා. ඔව් c සමාන ඍණ 1යි තමයි පුතේ. c සමාන ඍණ 1යි c සමාන ඍණ 1යි b සමාන ඍණ 1යි a සමාන ඍණ 1යි. මම ඒක ආදේශ කළා නේ. එයා අන්ඩු කරද්දි මේ වෙලා තින්නේ. මේ යට මේක හරිය. මේක මම හරියට ලිව්වා. ඊට පස්සේ මේ කොටස කැපිලා ගිහිල්ලා මෙතන x ඍණ 1 x ඍණ 1 කැපිලා. සුළු කරපුවාම එන්නේ 1 යට x ඍණ 1යි අඩු කිරීම 1 බෙදීම x 1 බෙදීම x අඩු කිරීම 1 බෙදීම x වර්ගය අඩු කිරීම 1 යට x ඝනය. ඔන්න ඔහොම ආවේ. බලන්න මේ උත්තරය ආවද කියලා? හරි. එතකොට ඒකෙන් පැහැදිලිව තේරෙනවා. ඒතකොට ගාන එච්චර ලොකු අමාරු නෑ. දැන් මේ අනුකලනය කරන ගාන ළමයි ඊට වඩා ගොඩාක් ලේසි. හරිද? ඒ කියන්නේ අනුකලනය කරන එකේ මේක ඊට පස්සේ මෙන්න මේ කොටසට බින්න භාග කඩලා ඉවරලා ඒ කොටස අනුකලනය කරන්න තියෙන්නේ. අනුකලනය කරන කැල ඔයාලා දැන් දන්නේ නැතුණාට මේ එක පියවරක උත්තරයක් තියෙනවා. හරි. ඊට පස්සේ මේ 11 වෙනි ගානේ B කොටස. ඒ කියන්නේ ඔයාලට දැන් මම හිතන්නේ පාස් පේපර්ස් ටික දුන්නොත් බින්න භාග කඩන. ඒ කියන්නේ අනුකලනයේ බින්න භාග කඩන කැලල කරගන්න පුළුවන්. ඊට අමතරව තව තියෙනවා පුතේ
මෙන්න මේ ශේෂ මොකද්ද ශ්‍රේණි ගානෙත් ඔය වගේම කොටසක් තියෙනවා ඒත් ඔය මේ AB එහෙම දාලා වෙලා ගාන හදා ගන්න පුළුවන් නැත්නම් සංගුණක සමාන කිරීම වගේ දේවල් තමයි ඒත් කරන්නේ right අපි දැන් බලමු අර ශේෂ ප්‍රමේය සාධක ප්‍රමේය පාවිච්චි කරලා ගණන් ටිකක් හදන්න එතකොට මම මේ දැන් හදන්න ලෑස්ති වෙන්නේ 2018 පේපරේම B කොටස 2018 B කොටස ගාන ලියා ගන්න පුතේ මේ උඩ ගාන දෙදස් දහටේ පළවෙනි ප්‍රශ්න පත්තරේ B කොටසේ පළවෙනි ප්‍රශ්න පත්තරේ B කොටසේ 11 වෙනි ගානේ H simple B කැල්ල ගාන කියනවා fx කියන ශිතය x ඝනය ධන 4x වර්ගය ධන cx ධන d මේක x ධන c වලින් බෙදපුවාම ශේෂ ප්‍රමේයෙන් බෙදූ විට ශේෂය බෙදූ විට ශේෂය f ඍණ c කියන එක නා c වර්ගය කියලා ගන්න c ඝනය කියලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ x ඍණ c වලින් බෙදූ විට ශේෂය FC කෙනෙක් කෙනා උත්තරේ බිඳුවක් කෙනාලු හේතුව x ඍණ c සාධකයකි. හරිද? සාධකයක් වේ. මේක කියනවා c සමාන ඍණ 2 හා d සමාන ඍණ 12 බව පෙන්වන්න කියලා. මේක මම අංක 1 කියලා දා ගන්නවා. මේක අංක 2 කියලා දා ගන්නවා. කියන්නේ f වල ඍණ c කියන එක්කෙනා කියන්නේ යන පුළුවන් x ඍණ c සමානයි. එතකොට ඍණ c ගේ ඝනය ධන 4ක් c ඍණ c ගේ වර්ගය ධන c වතාවක් ඍණ c ධන d සමානයි c ඝනය කියලා දීලා තියෙනවා. හරිද? එතකොට මේ ටික සුළු කරපුවාම ඍණ c ඝනය එකතු කිරීම අඩු කිරීම නෑ එකතු කිරීම 4ක් c වර්ගය අඩු කිරීම c වර්ගය එකතු කිරීම d සමානයි c ඝනය මේක තව චුට්ටක් සුළු කරන්න පුළුවන් දෙකක් c ඝනය මේ මෙයාව එහා පැත්තට අරන් ගියා අඩු කිරීම 3ක් c වර්ගය සමානයි d කියලා ලියන්න පුළුවන් මේකට මම දාගන්න 1 ඩෑෂ් කියලා ඊට පස්සේ දෙකෙන් ලියන්න පුළුවන් fc ඒ කියන්නේ c ඝනය එකතු කිරීම 4 වතාවක් c වර්ගය එකතු කිරීම c වතාවක් c එකතු කිරීම d සමානයි බිඳුවක් වෙනවා. ඒ කියන්නේ මෙතන පුතේ c 4ක් c වර්ගය කියන එක්කෙනාගේ අඩු කිරීම c වර්ගය ආපුවම 3ක් c වර්ගය එන්නේ. හරි නේද? ඊට පස්සේ මෙතන ලියන්න පුළුවන් c ඝනය එකතු කිරීම 5ක් c වර්ගය ධන d සමානයි 0 කියලා.
right එතකොට මේකේ මේකට මම 2 කියලා 2 ඩෑෂ් කියලා දාලා 2 ඩෑෂ්ට 1 ඩෑෂ්ගෙන් ආදේශය එතකොට 2c ඝනය අඩු කිරීම c ඝනය එකතු කිරීම 5ක් c වර්ගය ධන d වෙනුවට 2ක් c වර්ග 2ක් c ඝනය අඩු කිරීම 3ක් c වර්ගය සමානයි 0 කියලා ආදේශ කරනවා. එතකොට 3ක් c ඝනය එකතු කිරීම 2ක් c වර්ගය සමානයි 0ක් වෙනවා. c වර්ගය එළියට ගත්තාම 3c ධන 2 සමානයි 0ක් කියලා එනවා. බලන්න සුළු කිරීම හරිද කියලා. මෙතන ගානේ පුතේ මෙතන මේ ඍණ ලකුණක් තියෙනවා. මෙන්න මේ ඍණ ලකුණ වතාවක් c ඝනය කියලා තියෙන්නේ. එතකොට මෙන්න මෙතන උත්තරේ එන්නේ ඍණ c ඝනය කියලා. හරි. එතකොට ඍණ c ඝනය කිව්වහම එතකොට මේ c ඝනයට c ඝනය කැපිලා අයින් වෙනවා. ඒකේ ගානේ මේ මෙතන මේ ඍණ ලකුණක් තියෙනවා ඔරිජිනල් පේපර් එකේ ඍණ c ඝනය එන්න වෙන්නේ. වේද එතකොට මේ c ඝනයට ඍණ c ඝනයට මේ c ඝනය කැපිලා අයින් වෙනවා. c ඝනය නැති උත්තරයක් එන්නේ. එතකොට මේක වැරදි. එතකොට එන්න ඕනේ c ඝනය නැහැනේ. එතකොට d සමානයි ඍණ 3c වර්ගය කියලා එන්නේ. හරි. මේක තමයි 1 ඩෑෂ් වෙන්නේ. ඔය විදිහට එනවා. එතකොට මේක සුළු කරපුවාම c ඝනය අඩු කිරීම 2ක් c වර්ගය සමානයි 0යි. c වර්ගයේ පොදු සාධකයක් කියලා ගත්තොත් c ඍණ 2 සමානයි 0යි. මෙතන ධන 2 එතකොට c සමානයි 0 හෝ c සමානයි ඍණ 2යි. මේකේ කියනවා ඇති c අසමානයි 0යි කියලා උඩින්ම දීලා තියෙනවා මේ. c අසමානයි 0යි. c අසමානයි 0 නිසා එහෙනම් c වලට එන්නේ c සමානයි ඍණ 2යි. එහෙනම් මට d වල උත්තරේ ගන්න පුළුවන්. එම නිසා d සමානයි ඍණ 3 වතාවක් ඍණ 2 පූර්ණ වර්ගය. එතකොට ඍණ 3 වතාවක් 4 සමානයි 12යි. ඍණ 12. right එතකොට පැහැදිලිව තේරෙනවා ශේෂ ප්‍රමේය සාධක ප්‍රමේය දාන්න තියෙන්නේ කුංචි ගානක් අතන. ශේෂ ප්‍රමේය දැම්මා එක සම්බන්ධතාවයක් ගත්තා. සාධක ප්‍රමේය දැම්මා එක සම්බන්ධතාවයක් දැම්මා. ඒ දෙන්න පාවිච්චි කරලා වෙලා ඒ වගේ අගයන් හොයාගත්තා. ඊට පස්සේ කියනවා c හා d මෙම අගයන් සඳහා x වර්ගයේ ඍණ 4න් මගින් fx බෙදුව විට ශේෂය සොයන්න කියලා. ඒ ගාන හදමු. මේ ගානේ අඩුපාඩු තියෙනවා ලියා ගන්න ඉස්සෙල්ලාම. මේක අන්තිම කැල c හා d මෙම අගයන් සඳහා x වර්ගයේ ඍණ 4න් මේ fx බෙදුව විට ශේෂය සොයන්න. දැන් පුතේ බලන්න මේ ගානේ කාට හරි දරුවෙකුට ශේෂ ප්‍රමේය සාධක ප්‍රමේය දන්නේ නැති වුණත් අපිට fx වලට මේ ඍණ 2යි ඍණ 12යි දාලා x වර්ගයේ ඍණ 4න් fx බෙදන්න පුළුවන් නේ. ඒතර ඒ කැලේ හරි කරගන්න පුළුවන්. හරිද? ඒ කැලේ කරමු.
fx කියන එක්කෙනා x ඝනය ධන 4x වර්ගය ඍණ 2x ඍණ 2x ඍණ 12 මේක බෙදන්න කියන්නේ x වර්ගය ඍණ 4ෙන් හරිද එතකොට මෙතෙන් දෙන්න ඕනේ මොකක් හරි ශිතයක් මම ඒකට කියලා දාගන්න ශේෂය එන්න ඕනේ rx කියන්නේ මෙයාගේ මාත්‍රයට වඩා එකක් අඩු බහුපදයක් ඒක මම දාගන්න lambda x ධන mu කියලා ඔයාලට ඕන නම් මේක දීර්ඝ බෙදීමෙන් හදලා හදන්න පුළුවන් ගන්න හරි මම මොකද කරන්නේ ආදේශ කරනවා x සමානයි 2 ආදේශයක් දානවා x සමානයි 2 ආදේශ කරපුවාම අපි දන්නවා මේක x සමානයි 2 ආදේශ කරපුවාම මොකද වෙන්නේ? උත්තර බිඳුවක් වෙනවද කොහෙද කියලා කිව්ව නේද? හා මම ඒක ලියලා පෙන්නනම් x ඍණ 2 x ධන 2 5x ධන lambda x ධන mu හරිද? right මේක අපි හොයාගත්තා c සමානයි ඍණ 2යි කියලා හොයාගත්තනේ හරිද ඒකින්ද කලින් ගානේ කිව්වා x ධන c මගින් බෙදුව විට හරිද x ධන c මගින් බෙදුව විට f ඍණ c කියන්නේ උත්තරේ c ඍණ c ඝනය කියලා එහෙනම් c කියන්නේ ඍණ 2යි නම් එහෙනම් x ඍණ 2ෙන් බෙදපුවාම f2 කියන එක්කෙනාගේ උත්තරේ එන්න ඕනේ ඍණ වතාවක් 2 ඝනය. ඒ කියන්නේ උත්තරේ 8ක් කියලා එන්න ඕනේනේ. හරි. right. ඒකින්ද මම ලියනවා මේ විදිහට. x සමානයි 2 විට x සමානයි 2 විට 8 සමානයි ලැම්ඩා වතාවක් 2 එකතු කිරීම mu කියලා. මෙච්චර කැටයන් දදා ඉන්න ඕනේ නැහැ. කියන්නේ මම අර කලින් ගානත් මේ ගානට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා කියන්නයි උමනාව තිබ්බේ. ඔයාලට අර මම බෙදන්න පුළුවන් ක්‍රම ගොඩක් කියලා දුන්නා. හරි කැමති ක්‍රමයකින් බෙදන්න. එතකොට 2යි ලැම්ඩා ධන mu සමානයි 8යි කියලා එනවා. මම මේකට පළවෙනි සමීකරණේ දා ගන්නවා. x සමානයි ඍණ 2 දැම්මොත් එහෙම මම කලින් ගානේ දැන් ගත්තා x ඍණ c වලින් බෙදුව විට fc කියලා කියන්නේ බිඳුවයි ඒ කියන්නේ සාධකයක් හින්දා දැන් අපි දන්නවා x ඍණ ධන 2 එහෙනම් ඍණ 2කින් බෙදුපුවාම උත්තරේ බිඳුව වෙන්න ඕනේ x සමානයි ඍණ 2 වුණාම එහෙනම් බිඳුව සමානයි mu කියලා එනවා එතකොට එම නිසා ලැම්ඩා සමානයි 4යි කියලා එනවා. එම නිසා ශේෂය ලියන්න පුළුවන්. ශේෂය සමානයි 4x. පොඩ්ඩක් වැරදුනා. මෙන්න මෙතන එන්න ඕනේ x සමාන ඍණ 2 ආදේශ කරන්න තියෙනවා. ඍණ 2 මෙන්න මෙතන අන්න. බිඳුව සමානයි ඍණ 2යි ලැම්ඩා ධන mu. ඔහොම ඉන්නේ. එතකොට 2යි ලැම්ඩා කියන්නේ mu කියලා ලියන්න පුළුවන්. මේකට මම 2 කියලා දාගන්නවා. එතකොට 4යි ලැම්ඩා සමානයි 8යි කියලා එනවා. ලැම්ඩා සමානයි 2යි කියලා එනවා. එම නිසා mu සමානයි ලැම්ඩා 2යි 4යි. ලැම්ඩා සමානයි 4යි කියලා එන්නේ. right. එම නිසා ශේෂය 2x ධන 4 කියලා එනවා. බලන්න මේ උත්තරේ දෙන්නේ කියලා. right 2017 පළවෙනි පේපරේ B කොටසේ 11 වෙනි ගානේ සිම්පල් B කැල. හරිද? ඒකේ තියෙනවා gx gx සමාන x ඝනය ධන px වර්ගය ධන qx ධන 1 යයි ගනිමු. p q කියන්නේ තාත්වික සංඛ්‍යාවලු
x ඍණ 1 x ධන 2 මගින් බෙදුව විට ශේෂය 3x ධන 2 වේ කියලා දීලා තියෙනවා. x ඍණ 1 මගින් බෙදුව විට මේක වෙනවා x ධන 2 මගින් බෙදුව විට මේක වෙනවා බව පෙන්වන්න. p හා q හි අගයන් සොයා x ධන 1 යන්න gx සාධකයක් බව පෙන්වන්න කියලා තියෙනවා. right ගාන ලියාගමු. gx කියන ශිතය gx කියන එක්කෙනා x වර්ග ගණය එකතු කිරීම px වර්ගය ධන qx ධන 1 සමානයි x ඍණ 1 වතාවක් x ධන 2 තොර වර්ග ශිතයක්. ඒතොර තව මාක්‍රයක් කියන නැති මෙතෙන්ද මම ඒක දාගන්නම් 5x කියලා. ශේෂය දීලා තියෙනවා 3x ධන 2 කියලා. මම මේකට 1 කියලා දාගන්නවා. ඊට පස්සේ මගින් බෙදුව විට ශේෂ මේ. ඊට පස්සේ gx x ඍණ 1න් බෙදුව විට ශේෂය g1 වේ. හරිද? මට එතකොට 1න් ලියන්න පුළුවන් 1න් g1 සමානයි 1 ඝනය ධන p වතාවක් 1 වර්ගය ධන q වතාවක් 1 ධන 1 සමානයි 3 වතාවක් 1 ධන 5. sorry 3 වතාවක් 1 ධන 2 සමානයි උත්තරේ 5යි. හරිද? ඒ කියන්නේ එම නිසා g1 සමානයි 5යි. තව දෙයක් අපි හොයාගත්තා. ඒක තමයි p ධන q ධන 2 සමානයි 5යි. එහෙනම් p ධන q කියන්නේ උත්තරේ 3යි කියලාත් අපි හොයාගත්තා. මම මේකට දාගන්න 1 ඩෑෂ් කියලා. ඊට පස්සේ gx කියන එක්කෙනා x ධන 2න් බෙදුව විට ශේෂය මොකද්ද? g ඍණ 2 වේ. ඒකින්ද මට 1න් ලියන්න පුළුවන් g ඍණ 2 කියන එක්කෙනා ඍණ 2 ඝනය ධන ඍණ 2 වර්ගය වතාවක් p ධන ඍණ 2 වතාවක් q ධන 1 සමානයි. අනිත් පැත්තට ආදේශ කරපුවාම 3 වතාවක් ඍණ 2 ධන 2. එතකොට ඍණ 6යි ධන 2යි සුළු කරපුවාම ඍණ 4යි එන්නේ උත්තරේට. එම නිසා g ඍණ 2 කියන්නේ ඍණ 4යි. තව දෙයක් මම හොයාගත්තා. ඒක තමයි 8 ඍණ 8 ධන 4යි p ඍණ 2යි q ධන 1 සමානයි ඒත් ඍණ 4යි කියලා. මේක තව චුට්ටක් සුළු කරන්න පුළුවන්. ඍණ 8යි 1යි ඍණ 7යි ඍණ 7 එහා පැත්තට ගියාම ධන 7යි ධන 7ක් වුණාම උත්තරේ 3ක් එනවා. එතකොට 4යි p ඍණ 2යි q සමානයි 3යි කියලා එනවා. මේක මම 2 ඩෑෂ් කියලා දානවා. p හා q හි අගයන් සොයා. p හා q හොයන්න තියෙන්නේ. මේක සමගාමී සමීකරණ විසඳීමක් තියෙන්නේ. මම මොකද කරන්නේ? සංගුණක සමාන කරලා සුළු කරමු නේද? පළවෙනි සමීකරණය 2කින් වැඩි කරලා, ඒ කියන්නේ 1 ඩෑෂ් සමීකරණය 2කින් වැඩි කරලා 2 ඩෑෂ්ට එකතු කරමු. එතකොට 1 ඩෑෂ් කියන එක්කෙනා 2කින් වැඩි කරලා 2 ඩෑෂ්ට එකතු කරමු. එතකොට q කැපිලා යනවනේ. එතකොට 6යි p සමානයි 3 වරක් 2 6යි 6යි 3යි එකතු කරපුවම 9යි. ඒ නිසා p සමානයි 3 බෙදීම 2යි කියලා එනවා. එහෙනම් q සමානයි. ඒ නිසා q සමානයි 3 අඩු කිරීම 3 බෙදීම 2 6න් 3ක් අඩු කරපුවම 3යි 3 බෙදීම 2යි.
බලන්න සුළු කිරීම හරිද කියලා. හරිනේ. එතකොට දැන් දන්නවා x ඝනය ධන 3 බෙදීම 2යි x වර්ගය ධන 3 බෙදීම 2යි x ධන 1 කියලා එකක් තියෙනවා අපේ gx ට. හරිද? ඊට පස්සේ gx යන්න මෙන්න මේකෙන් බෙදන්න කියලා තියෙන්නේ. gx x ධන 1ෙන් බෙදූ විට ශේෂය g ඍණ 1 වේ. හරිද? බලමු ඍණ 1 ආදේශ කළා. g ඍණ 1 සමානයි ඍණ 1 ඝනය 3 බෙදීම 2 වතාවක් ඍණ 1 වර්ගය එකතු කිරීම 3 බෙදීම 2 වතාවක් ඍණ 1 එකතු කිරීම 1. හරිද? මේ එකට මේ එක කැපිලා යනවා. මෙයාට මෙයාව කැපිලා යනවා. උත්තරේ එනවා 0යි කියලා. හරිද? g ඍණ 1 සමානයි 0යි. එම නිසා සාධක ප්‍රමේයෙන් x ධන 1 යනු gx හි සාධකයකි. ශේෂයක් නැහැනේ. ශේෂයක් නැහැ කියන්නේ එහෙනම් අපි බෙදලා තියෙන සාධකයක.